දන්නවද? අපි ගැන අපිවත් නොදන්න කතා අපි වැඩිපුරම විශ්වාස කරන මිනිස්සු තැන් තැන් වල ගිහින් කියනවා. අනේ එයාට එහෙම කරන්න හොඳ නෑ කියලා අපි එහෙම හිතුවට ඒ මිනිස්සු කවමදාකවත්ම අපි ගැන එහෙම හිතන්නේ නැහැ. පපුව ගලවලා දෙන්නම් කිව්වත් මිනිස්සුව නම් විශ්වාස කරන්න යන්න එපා. මොකද කාලය කියන දේ මිනිස්සුන්ව වෙනස් කරනවා. දන්නවද? මිනිස්සු කොටස් දෙකක් ඉන්නවා. චෝදනා කරන මිනිස්සුයි ඒ දේවල් අහන මිනිස්සුයි. හැබැයි ඒ කතාව හරියටම දන්නේ චෝදනාවට ලක් වුණු මනුස්සයා විතරයි. මම නම් කියන්නේ තමන්ගෙම කියලා හිතාගෙන හිටියේ කවුරුම වුණත් හරි කමක් නැහැ. කාගෙම හරි කීමට හරි එයාගේ තනි මතයට හරි ඔයාව අයින් කරනවා නම්, ඔයාව ප්‍රතික්ෂේප කරනවා නම්, ඒ කියන්නේ එයාලා ඔයාට පළ නොකියා පලා බෙදනවා නම් ඔයා එතනින් අයින් වෙන්න. එයා කවුරු වුණත් මොනතරම් ඔයාගේ හිතට දැනුණත් බලෙන් කාගේවත් ගාව නතර වෙන්න යන්න එපා..